ඈ තාත්තේ ඒ බයිසිකලේ පොඩ්ඩක් ගන්න. කොහෙද මේ යන්නේ? හන්දියට තාත්තේ. හන්දියට ගියා ටක් ගාලා එනවා ඈ. ලයිසන් ඉන්ෂුරන්ස් ටික ගත්තද? ඔව් ලයිසන් ඉන්ෂුරන්ස් ගත්තා. ඉතින් තමුන්ට කැමති කැමති වෙලාවට ඒ අරන් යනවනේ. තමුන්ගේ බයික් එක වගේ. ඒ තාත්තේ ඉතින් බෑ කියන්නේ නෑ තාත්තේ, මේ හන්දියට නෑනේ මේ ටක් ගාලා එනවා. විශ්වාස කරන්නත් බෑ. හරි ගිලනවා ගිලනවා. අප ගන්නෙම නෑ. හරි තාත්තේ මේ ටක් ගාලා මේ හන්දියට නෑ හන්දියට මේ ටක් ගාලා නෑ. පැය 7කට 8කට පස්සේ. කොල්ල තාම ආවේ නෑ. දැන් පැය 7 8ක් වෙනවා. හන්දියට නේද ගියා කිව්වේ? මොකක් හරි ප්‍රශ්නයක්වත්ද දන්නෙත්. ආ ඔය ආවේ රෝන්දේ ගහලා රෝන්දේ ගහලා එනවා. අර සිටි තාත්තා ඉන්නවනේ. ඈ තාත්තේ මොකද මේ? මොකද මෙච්චර වෙලා ගියේ? අයියෝ චුට්ටක් වෙලා ගියා. මොකද මේ හොර පාට් එකක් දාන්නේ මොකද මේ? ඈ මොන දාංගන් ඉන්නේ? මොකද්ද කොළ කැල්ලක් තියෙන්නේ මොකද්ද? කොළේ නේ. කෙල්ලෙක් ලියුමක් හම්බුණා. ඒක ලියුමක් හම්බුණා. මෙන්න විදියා. උඹට කෙල්ලන්ගෙන් ලියුම් හම්බ වෙනවට බැරි ඈ. මේ දඩ කොළයක්. දඩ කොළයක් පොලිස් ඇටගෙන තමයි ලිව්වේ ඒක. ඒක කෙල්ලගෙන් හම්බුණා. ඔය පාර යන්න දන්නේ නෑ. ඇහුවොත් මේ බාර් ඩ්‍රයිවර්ස් ඈ මාර රයිඩර්ස්ලා TikTok හදා හදා දාන්නේ රයිඩර් කින්. ආ දඩ කැපීම මේ නුවරඑළිය පොලිසිය මේ මොකද මේ? ඔව් නුවරඑළිය හන්දිය තමයි ඉර කැපුණේ. උන් මේ මීගොඩ හන්දිය නෙමෙයිද කිව්වේ? නෑ නෑ මම මීගොඩ හන්දියට යනවා කියලා නෙමෙයිනේ කිව්වේ. හන්දියට යනවා කියලා.